කොහොමද කට්ටියට මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකේදී නම් අරගෙන ඉන්නේ ඔයාලා හැමෝම වගේ ඉල්ලපු වීඩියෝ එකක්. ඒ තමයි කොහොමද ගොඩක්ම අඩුවේ දෙමකින් බුදුරස් මාලාවක් හදාගන්න කියලා. ඉස්සෙල්ලාම කියන්න ඕනේ අපි මේ බුදුරස් මාලාව හදාගන්න පික්සල් LED වල එතකොට මැට්‍රික්ස් Arduino board Arduino chip Arduino codes මේ වගේ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට පරිපථයක් නිර්මාණය කරලා ඒ පරිපථයට LEDs සවි කරලා රටාවක් නිර්මාණය කරගෙන තමයි බුදුරස් මාලාව හදාගන්න යන්නේ. ඒ වුණත් මම ඔයාලට පොරොන්දු වෙනවා වෙළඳ පොලේ ගන්න තියෙන ගොඩක්ම මිල අඩු බුදුරස් මාලාව වලට වඩා ගොඩක්ම ලස්සන විදිහට පේන්න මේ බුදුරස් මාලාව හදාගන්නේ කොහොමද කියන එක කියලා දෙනවා කියලා. තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා දකින්න ඇති අපි මේ වීඩියෝ එක නේම් කරලා තිබුණේ බුදුරස් මාලා part-1 කියලා. ඒකට හේතුවක් තියෙනවා. මට හිතුණා මේ බුදුරස් මාලාව හදාගන්න වීඩියෝ එක වීඩියෝ සීරීස් එකක් විදිහට අරගෙන එන්න වීඩියෝ 4කින් 5කින් විතර සමන් යුත් විදිහට. ඉතින් මම ඔයාලට පොරොන්දු වෙනවා මේ වීඩියෝ සීරීස් එකේ වීඩියෝස් ටික එක ළඟම අරගෙන එනවා කියලා ගොඩ කාලයක් යන්නේ නැතුව අනිවාර්යයෙන්ම මේ සතිය ඇතුළත මම මේ වීඩියෝ එකට අදාළ තව එක වීඩියෝ එකක් දාන්නම් බුදුරස් මාලාවේ පරිපථය නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එකේදී අපි කතා කරමු බුදුරස් මාලාවේ පරිපථය නිර්මාණය කරගන්න එක 100%ක්ම ඔයාලට කැමති අවුට්ස් ගානක් යන විදිහට කොහොමද මේ බුදුරස් මාලාවේ පරිපථය නිර්මාණය කරගන්නේ කියලා. එතනින් එහාට ගියාට පස්සේ ඊළඟ වීඩියෝස් වලදී බුදුරස් මාලාවකට කොහොමද අපි බල්බ්ස් තෝරගන්නේ, ඊළඟට කොහොමද බුදුරස් මාලාවක් පරිපථය නිර්මාණය කරගෙන බල්බ්ස් තෝරගෙන ලස්සන විදිහට බුදුරස් මාලාවක් හදලා අවසන් කරගන්නේ, ඒ වගේම කොහොමද බුදු කුටියක් නිර්මාණය කරගන්නේ, මේ හැම දෙයක්ම අපි මේ වීඩියෝ සීරීස් එක ඇතුළේදී කතා කරන්නයි යන්නේ. කොහොම හරි ඔයාලට මේ වීඩියෝ එකේදී නම් බුදුරස් මාලාවක් හදාගන්නේ කොහොමද කියලා දැනගන්න වෙන්නේ නැහැ. මොකද මම මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ මේක අපි කරන්න යන්නේ මොකද්ද කියලා ඔයාලව දැනුවත් කරන්න ඕනේ නිසා. එහෙමනම් මම හැමදාම කියනවා වගේ මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදීම හමු වෙන බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට පස්සේ බුදුරස් මාලා වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එකෙන් අද අපි සමු ගන්නවා. මතක් කරනවා අපි තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න වීඩියෝ එක අලුත් එක share කරගන්න අපේ Instagram Facebook follow කරන්නත් කියලා. මේ funky gadgets YouTube channel එක